Ey, තාමත් අතේ තියන්නේ සින්දු ඇතිරිල්ල, රැය පුරා හොර ෆිල්ම් නුඹ ගැන පැතිරිල්ල, කට පුරවන්න කිව්වද ඕංකාරේ වැකිරිල්ල, අංගනාව නෙවෙයි හෙව්වේ චාම් උනේ සින්ඩරෙල්ලා, දුක නැති වෙන්න හෙට කාමරේම වෙනසේ, සැනසෙන්න ගත සිත ගොළු වෙලා වැතිරේ, අද වෙවි අඩපණ කරගන්න හැටි මේ, දුකයි තමයි මං කරන්න පතන් ආව හැටි මේ, පාට පාට ඇඳුම් වලට ඇත්තටම ලස්සනයි, ඒකයි අපි පතන් ආපු වචන පෙළි කෙටි, කඳුළ ගානේ ඇඬවීම රචකයාගේ ගති, සියල්ල දුක හඳුන ගන්න සත් සති ඇති, කර්මය හොඳට හිතට ගන්න බුදු බණ කැටි, කොහෙදි හරදි දැක්ක තැනදි කතා කරන්න නැති, අපි දෙන්නගේ ආදරය වේදනාවෙන් බැඳි, ඒක නිසා අපේ ආදරේ මෙතනින් නිමි, මෙතනින් නිමි.